මනුරන් දෙනවා ලබතත් මගේ channel එකට ආයුබෝවන් කියලා පිළිගන්නවා. ඉතින් මම හිතුවා පොඩි වෙනස් දෙයක් කරන්න. මොකද මේ මම මෙතෙක් කරපු හැම setup එකකම මම පාවිච්චි කරේ මොනවා හරිම දෙයක් aquarium shop එකෙන් අරන් එක්ක sand එකක් හෝ වේවා එහෙම නැත්නම් එක්ක lava rocks පාවිච්චි කරා dragon stone ඒ වගේ දේවල් අපිට ගන්න තියෙන aquarium shop වලින්. ඉතින් මං හිතුවා කිසිම වියදමක් නැතුව හදන්න පුළුවන් tank setup එකක් ඔයාලට ගෙන්න. ඉතින් මේකට මම පාවිච්චි කරන්න ගන්නේ අපිට ස්වභාවික පරිසරයෙන් ගන්න පුළුවන් දේවල් විතරයි. ඉතින් මේ දවස්වල කොහොමත් ආර්ථිකය දරුණුයිනේ. ඉතින් ඒ නිසා තමයි මම හිතුවේ මේ වගේ setup එකක් කරන්න. ඉතින් අපි බලමු කොහොමද මේ විදිහට ස්වභාවික පරිසරයේ තියෙන දේවල් අරගෙන ලස්සන setup එකක් කරගන්න කියලා. ඉතින් මම මේ setup එකට පාවිච්චි කරන්නේ අපිට ඇලෙන් ගන්න පුළුවන් මෙන්න මේ වගේ වැලි. වැලි ඊට පස්සේ මේ වැලි කියන්නේ මේක පුරා බොරළු සහිත වැල්ලක් තියෙන්නේ. අපිට ඇලෙන් අපිට ඇලකට දොලකට ගියාම ගන්න පුළුවන්. ඒවා හොඳට අරගෙන පිරිසිදු කරලා උණු වතුරෙන් තඹගෙන තමයි මේ තියෙන්නේ. මොකද ඒවා අපිට මානුට අහිතකර දේවල් තියෙන්න පුළුවන්. ඒ වගේම මේ මෙන්න මේ වගේ තව පුංචි ගල් එකක්. ඒකත් මේවත් අපිට ඇලෙන් තමයි ගන්න පුළුවන්. ඇලේ මේ ඕන තරම් තියෙනවා. ඕන තරම් කියන්නේ ඉතින් ආයි නැති වෙන්නම තියෙනවා. ඉතින් මේවත් හොඳට හොදලා තම්බල ගන්න ඕන. මොකද මෙන්න මේ ගල් වල ඇලේ ඉන්න ස්නේල්ස්ලා අන්න ඒලගේ බිත්තර තියෙනවා. එහෙම වුණොත් ඇලේ ඉන්න ස්නේල්ස්ලා ඇවිල්ලා මේකේ බෝ වෙනවා. අන්න ඒක වලකව ගන්න සහ තව පුංචි සත්තු ඉන්නවා මේ ගල් වල ඇලේ ඉන්නකොට. ඒගොල්ලෝ මේකට බෝ වුණොත් අපේ මානුන්ට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මොකද පැරසයිට් එන්න පුළුවන්. පරපෝෂිතයෝ ඉන්න පුළුවන් මේවා. ඒක නිසා තමයි උණු වතුරෙන් තම්බලා ගන්න කියන්නේ. මීට අමතරව තව ගල් එකක් තියෙනවා. ඒ කියන්නේ ඒක ලොකු ගල් එකක්. ඔයාලට මේ setup එක මතක ඇති මගේ black skirt එක කෑරින් වීඩියෝ එක බැලුවේ නැත්නම් බලන්න. ඒකෙදි තිබ්බ driftwood එක තමයි මේ. මම ඒකෙදි කිව්වා ඔයාලට එකක් ගේනවා කියලා. ඉතින් ඒක තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. මොකද කිව්වොත් දෙයක් කරනවම තමයි. ඉතින් මෙච්චරයි පාවිච්චි කරන්නේ මහ දෙයක් නෑ. මෙන්න මේ driftwood එක මේ ලස්සනයි. මේක තමයි main character එක. මේක තමයි main item එක. මේකෙන් තමයි ලස්සන දෙගුණ කරලා ගන්නෙ. මේකත් මට හම්බුනේ ඇලේ තිබිලා. මේක මම යටින් කපලා තියාගන්න පුළුවන් විදියට ගත්තා. එහෙනම් අපි වැඩේ කරමු. හොඳයි. ඉතින් මං මුලින්ම කරන්නේ අපේ මෙන්න මේ driftwood එක මේ ටැංක් එකේ මැදට සෙන්ටර් කරගන්නවා. ඒ කියන්නේ ටැංක් එකේ මැදට තමයි මේක තියාගන්නේ. මේක තියාගන්නකොට ඔයාලට පේනවා ලයිට් එක වැටෙන්නේ මෙන්න මෙතෙන්ට. මේ ලයිටින් වැටෙන තැනට තමයි මේක තියාගන්නේ. ඒ කියන්නේ මේක උඩට තමයි ලයිට් එක වැටෙන්න ඕනේ. මැදට. ඒ වගේම මේ පිටිපස්සෙන් පුංචි ඉඩක් තියෙන්න ඕන. මොකද ඒකට ඉඩක් තියන්නේ ඇයි කියලා මං කියන්නම්. මොකද මම මේකට දාගන්න යන්නේ අපේ මනමාලයෝ ටික. ඉතින් ඒගොල්ලන්ට පුංචි හැංගෙන්න තැන තියෙන්න ඕන නිසා සහ ඒගොල්ලෝ පටු මාර්ග වලට කැමති නිසා මම පිටිපස්සෙන් පොඩි ඉඩක් තියෙනවා. ඉතින් මේ තියෙන්නේ මං අර කලින් කිව්ව බොරළු සහිත වැල්ලයි අපේ පුංචි ගල් එකයි. ඉතින් මම මුලින්ම ටැංක් එකට එකතු කරන්නේ මෙන්න මේ පුංචි ගල් එක. මෙන්න මේ ගල් එක තමයි එකතු කරගන්නේ. ඉතින් අපි පුංචි ගල් එක එකතු කරගෙන බලමු මේක කොහොමද තියෙන්නේ කියලා. හොඳයි. ඉතින් දැන් මම කරන්නේ මෙන්න මේ විදිහට මේ ගල් එක තුනී කරගන්නවා. තුනී කරගත්තට පස්සේ තමයි අපේ ඊගාව ස්ටෙප් එකට යන්නේ. ඉතින් පොඩි දෙයක් කියන්න හිතුවා. මම මේක black skirt tetra එකෙත් කිව්වා. මොකද්ද මේ අපිට ගල් ෆිල්ටර් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ස්වභාවික ෆිල්ටර් එකක්. ඒ කියන්නේ ෆිල්ටර් එකක් කියන්නේ දැන් මාළුන්ගේ ජරාව මේ ගල් ඇස්සේ ගිහිල්ලා රැඳෙනවා. ගල් ඇස්සේ ගිහිල්ලා රැඳුනහම ඒ වල අර දිය වෙලා කුඩු වෙලා වතුරට මික්ස් වෙන්න තියෙන සම්භාවිතාව අඩු වෙනවා. ඒකට අර වතුර නිකන් අමුතු දුමක් වගේ වෙන එක අඩු වෙනවා මේ ගල් දැම්මහම. ඒකයි මම මගේ ගොඩක් setup වලට ගල් දැම්මේ. අර ඔස්කා setup එකකටත් මම ගල් දැම්මේ. ඔස්කාගේ ජරාව ගිහිල්ලා ඒ ගල් ඇස්සේ රැඳෙනවා. එතකොට මට ටැංක් එක සයිෆන් කරද්දි අර මේ සයිෆන් එක දාලා අදින්න විතරයි තියෙන්නේ ගල් ඇස්සේ තියෙන ජරාව ටික. ඒක තමයි වාසියකට තියෙන්නේ. එතකොට ඒ යන ජරාවට අපිට පුළුවන් නම් ප්ලාන්ට්ස් වගේ දේවල් මේකට දාන්න. දැන් මම මේකට ප්ලාන්ට්ස් දානවා. කැබොම්බා, හයිග්‍රොෆිලා ඩිප්ටෝමිස් වගේ ඒවා දානවා මම මේකට. මොකද ඒවා අඩු පහසුකම් යටතේ හැදෙනවා. ඒ ගස්වල මුල් ගිහිල්ලා ඒ ජරාව උරා ගන්නවා. එතකොට මේ මුල් යන්නත් ගොඩක් උපකාරී වෙනවා මේ ගල්. මොකද මුල් ආස අස්සෙන් යන්න. මුල් නිකන් ඔහොම දිගට යන්න කැමති නෑ. නිකන් හයිවේ එක යනවා වගේ. මුල් ආස වංගු දදා යන්න. ඉතින් වංගු දදා හාරගෙන යන්න තමයි මේ ගල් එක්ක මෙන්න මේ වැලි එක මම පාවිච්චි කරේ. බොරළු සහිත වැල්ල. එතකොට අර ගස්වල මුල් අරහින් මෙහින් යනවා. ඒ යන අතරතුර යන්නේ අර මාළුන්ගේ ජරාව ටිකත් උරාගෙන. ඉතින් අන්න ඒක තමයි මේ setup එකේ තියෙන වැදගත්කම. ඔන්න ඕක තමයි අපේ ස්වභාවික පරිසරයේදීත් වෙන්නේ. ඉතින් අපි දැන් මේක දාගෙන බලමු. මේක දාගෙන ඉවර වෙලා තමයි අපි ලොකු ගල් එකට යන්නේ.
හොඳයි ඉතින් මෙන් අපි ප්ලාන්ස් ටික ගත්තා මේ ප්ලාන්ස් ටික අපේ ලොකු ගල් එක දාන්න කලින් දාගන්න ඕන නැත්නම් අපිට කරදරයි. ඉතින් මම වෙන්ද වගේම කොහොමත් අදත් අරගෙන තියෙන්නේ කැබොම්බා මගේ ජාතික වෘක්ෂය. මං හරි ආසයි මේ ගහට ඒකයි මම කටේම තියෙන්නේ කැබොම්බා කියලා. ඉතින් මෙතෙන්දි මම පොන්චි ට්‍රික් එකක් පාවිච්චි කරනවා මේක බලන්න. මෙන්න මේ විදිහට අපේ කැබොම්බා ටික අරගෙන මෙන්න මේ විදිහට තියලා අපි ගන්නවා පුළුන් අරගෙන මේවට කියන්නේ කපු පුළු. ඔයාලට ඕනම් පැඩින් එක උනත් ගත්ත හැකි. හරිද? මෙන්න මේ විදිහට අරගෙන අපේ කැබොම්බා එකේ මෙන්න මේ මුල් ටික එන්න මේ විදිහට එකට තියලා තැලෙන්නේ නැති වෙන්න අපේ මෙන්න මේ පුළුන් එකකින් ඔතන්න. මෙහෙම හොඳට ඔතන්න. මේක ඔයගලන්ට පැහැදිලි කරොත් එහෙම මේ පුළුන් එකට පුළුවන් ටක් ගාලා මේ ටැංක් සෙටප් එකේ තියෙන අපද්‍රව්‍ය ටික උරා ගන්න. එතකොට ඒ අපද්‍රව්‍ය ටික උරාගත්තාම මේ ශාකෙට පුළුවන් ඒ ශාකේ මුල් වලින් මේ අපද්‍රව්‍ය ටික උරාගෙන ටක් ගාලා වර්ධනය වෙන්න. ඉතින් මේක ගොඩක් ප්ලාන්ට් ටැංක් කරන අය දන්නවා මේක. හරි සරල ට්‍රික් එකක් මේක. ගොඩක් අය දන්නවා මේක. ඉතින් ඊට පස්සේ මේ පුළුන් එක ලෙහෙනවට අපිට පුළුවන් මෙන්න මේ වගේ නූලක් අරගෙන ඒක ගෙට ගහගන්න. ගොඩාක් තද කරන්න එපා. මොකද මුල තැලුනොත් එහෙම මේක කුණු වෙලා එතනින් ගැලවෙන උඩට. හොඳයි. ඉතින් මේ තියෙන්නේ අපේ කැබොම්බා ටික. ඒ ටික අපි ওই විදිහට පැත්තකින් තියාගන්නවා. ඉතින් මේ තියෙන්නේ අපේ හයිග්‍රොෆිලා ඩිෆ්රෝමිස් එක. ඉතින් මේකත් මම මේ විදිහට වැල්ලක වවලා තියලා ඔයාලට පේනවා මේ ඒකේ මුල් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ මුල් ටික ඕන්න ඔහම මේ ගහ කෙලිගෙන විදිහට තමයි මම මේකේ ප්ලාන්ට් කරන්නේ. මේකත් එහෙමයි. ඉතින් ඔයාලට පැහැදිලි කිරීමක් කරා මේකේ මම මේ පුළුන් එක ඔතන්න යන්නේ නැහැ. මොකද මේකේ මුල් ඇවිල්ලා තියෙන නිසා මුල් ඇවිල්ලා තියෙන නිසා ඒක ප්‍රශ්නයක් නෑ. මේ මුල් ටික දිගට යයි. එහෙනම් අපි මේක දාගමු. ඉතින් මෙන්න මේ જાතිය ගල් තමයි මම මේකට දාන්න යන්නේ. මේව ප්‍රමාණ විශාලයි. මේව ඕන තරම් අපේ ඇලවල් වලින් දොළවල් වලින් හොයාගන්න පුළුවන්. මේ ප්ලාන්ට්ස් ටික බේරලා අපි දැන් මේ ටික දාගමු. ඉතින් මෙන්න මේ හරිය පුංචි ෆ්‍රී ස්පේස් එකක් තියෙනවා ඔයාලට පේනවා. ඉතින් ඒ හරියට තව ඩීටේල් ටිකක් මදි වගේ කියලා මට හිතුණා. ඒක නිසා මම තෝරගත්තා මෙන්න මේ මුල්. මේ මුල් අපිට ඕන තරම් හොයාගන්න පුළුවන්. මේ මුල් තියෙන්නේ මේ මුල් හොඳට පල් කරලා අරන් තියෙන්නේ තම්බලා පල් කරලා ගත්තේ මේ මුල්. ඉතින් මේවත් මම ටැංක් එකට එකතු කරනවා. මොකද මේ තව දෙයක් කියන්න ඕන මේක බයෝටොප් එකක් නෙමෙයි. මේක නෝමල් නැචරල් සෙටප් එකක්. ඉතින් නැචරල් සෙටප් එකක මේ මුල් කියන දේ වැදගත් සාධකයක් විදිහට මම සලකනවා. ඉතින් ඒක නිසා මේ ගල් එක මේ මුල් එක කොහොමද ලස්සනට කම්බයින් කරලා එහෙම නැත්නම් සංයෝජනය කරලා මේක එකතු කරගන්න කියලා අපි බලමු. එතෙන්දි මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නැහැ. තව මුල් මම මේකට පාවිච්චි කරනවා. මෙන්න මේ විදිහට අපේ ස්වභාවික පරිසරය තමයි මෙතනින් නිරූපණය කරන්නේ. ඉතින් මේ පැත්තත් ෆ්‍රී තියෙනවා. ඉතින් මේ පැත්තට නිකන් හිඩසක් වගේ පේන නිසා අර පැත්තට කරපු දෙයම මම මේ පැත්තටත් කරනවා. ගල් සහ මුල් එකතු කරලා ලස්සන සිද්ධියක් මවනවා. ඉතින් අපි ඒ ටික දාගමු. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ සෙටප් එක පේන්නේ. ලස්සන ගැන ඉතින් අමුතුවෙන් කතා කරන්න ඕනේ නැහැ.
ලස්සන ඉතින් සුපිරි කියලා ඔයාලටම තේරෙනවා. ඉතින් දැන් ප්‍රශ්නේ තියෙන්නේ මම මේ කොහොමද අතෙන්ට අරන් යන්නේ කියලා. පට්ට බරයි. ගල්නේ තියෙන්නේ ගල් එක මේ ඩ්‍රිෆ්ට් එක කිලෝ 7ක් විතර බරයි. අපි කොහොම හරි මේක අතෙන්ට ගෙනියමු. ගෙනිහිල්ලා වතුර ටික පුරවගෙන අපේ මාළු ටික දාගමු. එහෙනම් අපි යමු. ඉතින් අයිගවට අප කරන්න මෙන්න මේ වගේ මගේ ස්පොන්ජ් ෆිල්ට් එක මේකට දාගන්න එක මේ ස්පොන්ජ් ෆිල්ට් එක විතරයි මම මේකට බාහිරින් ගත්ත දෙයක් විදිහට පාවිච්චි කරන්නේ වෙන මුකුත් පාවිච්චි කරේ නෑ. මෙන්න මේ විදිහට අපි ඒක දාගමු. ඉතින් දැන් අපිට තියෙන්නේ මේකට වතුර පුරව ගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපේ setup එක පේන්නේ. මේකට මම water changes දුන්නා. ඒ වගේම පුංචි glow light tetra කෙනෙකුත් මම මේකට දැම්මා acclimate කරලා. ඉතින් මෙතනදී තව දෙයක් කියන්න ඕන. මේක මම add කරන්නේ මගේ planter tank setup series එකටම තමයි. මොකද setup එකක් කරද්දී අපි බලන්න ඕන දේවල් තියෙනවා. ඉතින් අන්නේ දේවල් මේකෙන් මම පැහැදිලි කරනවා. ඒ කියන්නේ දැන් ඔයාලට පේනවා මේ hygrophila diffromis එකයි මේ background sticker මේ setup එකට ගැලපෙනවද? මේ බෑග්ග්‍රවුන්ඩ් ස්ටිකර් එක නිසා අපිට අපේ ප්ලාන්ට්ස් ටික හරියට පේනවද? මේ සෙටප් එකේ තියෙන දේවල් කැපිලා පේනවද? ඔන්න ඔය ප්‍රශ්න ටික එනවා. මේ hygrophila diffromis එක ඔතෙන්ට ගැලපෙන්නේ නැහැ. ඒ වගේම ඔය බෑග්ග්‍රවුන්ඩ් ස්ටිකර් එකත් මේ සෙටප් එකට ගැලපෙන්නේ නැහැ. මොකද මේකේ යට ඩාර්ක්. මේ හරිය ඩාර්ක්. අඳුරු ස්වභාවයක් ගන්න ලොකු එළියක් නැහැ. එහෙනම් අපි අනිවාර්යෙන් පිටිපස්ස ඩාර්ක් කරන්න ඕන. ඉතින් ඔන්න ඔය දේවල් අපි සලකලා බලන්න ඕනේ. දැන් මම කරන්නේ මේ බෑග්ග්‍රවුන්ඩ් ස්ටිකර් එක කළු කරගෙන මේ hygrophila diffromis එක අයින් කරලා මෙතෙන්ට ගැලපෙන ප්ලාන්ට් එකක් දාගන්නවා. ඒක නිසා අපි setup එකකට ප්ලාන්ට් ඇඩ් කරද්දී ඒ ප්ලාන්ට් අපේ setup එකට ගැලපෙනවද නැද්ද කියන එක අපි තීරණය කරන්න ඕන. ඉතින් ඒක නිසා මම මේ hygrophila එක දැන් මෙතනින් අයින් කරනවා. ඒ වගේම බෑග්ග්‍රවුන්ඩ් ස්ටිකර් එකත් ඩාර්ක් කරනවා. ඉතින් ඔන්න විදිහට තමයි අපි බෑග්ග්‍රවුන්ඩ් ස්ටිකර් එක ඩාර්ක් කරගත්තට පස්සේ පේන්නේ. ඉතින් මම කිව්වා මෙන්න මේ හරිය ෆ්‍රී කියලා. ඉතින් ඒ ෆ්‍රී එකට අපි ගැලපෙන ප්ලාන්ට් වර්ගයක් කිව්වොත් එහෙම මේ සෙටප් එකට ගැලපෙනවා අනුබියාස්, ඊට පස්සේ ජාවා ෆර්න්, ඊට පස්සේ අපි ගියාම වැලිස්නේරියා, තව ක්‍රිප්ටෝගෝරින් වගේ ඒවා මේකට ගැලපෙනවා. මොකද මේ සෙටප් එකේ තියෙන ඩාර්ක් ගතියත් එක්ක. ඉතින් මෙතෙන්ට hygrophila එකක් වෙනුවට මම ක්‍රිප්ටෝගෝරින් ගහක් එකතු කරගෙන බලනවා ගැලපෙනවද කියලා. ඉතින් අපි ඒක ගැලපෙනවද නැද්ද කියලා එකතු කරගෙන බලමු. වැලි තියෙන නිසා ප්‍රශ්නයක් නෑ. ඇලේ වැලිනේ. ඒක නිසා ක්‍රිප්ටෝගෝරින් ගහ හැදෙයි. අපි ඒක දාගමු. ඉතින් ඔයාලට පේනවා දැන් කොහොමද අපේ මේ setup එකේ look ටික කියලා. මේ හරියට මම තව details වගේ එකතු කරගත්තා. ඉතින් ඔන්නෝම තමයි තියෙන්නේ අපේ setup එක. ඉතින් ලස්සන ගැන ඉතින් ඔයගොල්ලෝ තීරණය කරන්න මේක ලස්සනයි නැද්ද කියලා. මට නම් කොහොමද ලස්සනයි. ඉතින් ඔය විදිහට තමයි තියෙන්නේ. දැන් අපිට මේකට මාළු දාගන්න ඕන. මේන් ඉන්නවා අපේ glow light tetra. බානේ ඒ සතාට ගැලපෙන පරිසරයක් හම්බෙලා තියෙන්නේ මේ. මේ glow light tetra ගොඩක් කැමති මේ වගේ පරිසරයකට. ඒ වගේම අපේ ram cichlid. ඉතින් ඔයාලට මම ගුවා ram cichlid ගේ කැරින් වීඩියෝ එකේදී යාට යන්න පටු මාර්ග, එයාට low light ප්‍රදේශ, මේ තියෙන low light ප්‍රදේශේ. ඒ වගේම මේක පිටිපස්සේ ඔයාලට මතක ඇති මම පුංචි හිඩසක් තිබ්බා. මම මේ setup එක හදද්දිම කිව්වා පටු මාර්ගයක් තියෙනවා කියලා. ඉතින් අපි ඒ කට්ටියව දාගමු දැන්. ඊට පස්සේ අපි මේකේ ලස්සන බලමු.
ඉතින් ඔන්න විදිහට තමයි අපේ සෙටප් එක ඉවර වෙන්නේ. ඉතින් සල්ලි දීලා හදනවට වඩා නිකන් හදපු එකේ අමුතුම ලස්සනක් තියෙනවා. ඉතින් මේ හතරෙන් ලස්සන මොකද්ද පල්ලෙයක් කමෙන්ට් කරන්න. Aqua Lab YouTube channel එකත් එක්ක subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් සුබ දවසක්.